එක තිබුණාට කුච්චයක් දෙන්න පුළුවන්ද? කිලෝ එකමාරක්. කිලෝ එකමාරක් දෙනවා නම් මේක තිබුණාට දෙන්න. මොනවාද? අතුකව. අතුක? ඔව්. බැයිද? පුළුවන්. ආ පුළුවන්. හරි. දැන් එකමාරක්? එකමාරක්. එක තිබුණා දෙන්න බැයි ඈ. කනේ අය නනේ හොඳව දාන්න හොඳව දාන්න දාසි මේ කැරට් හොඳව නැද්ද අය නෑ නේ අනිත් ඒවා නෑ අනිත් ඒවා මේ පොඩ අවුව ඉඳ ගේලා නේ ඔව් අය ලෑන්ඩ් මන් නයි ගේවලා තියෙනවා ඔව් දවස් කමරි මංගව දින මොහොත බාබු කෙලේක 50 ඔතන කීයද 150 නේ මේ ටික හොඳයි එකද ඉස්සදද මේ තාකියයි බම් මල්ලි හ්ම් ඒ තාකිය කයි දෙකයි 3යි 4යි කලයි පොතන කීයද 150 නේ කින් සල්ලි නේ 150 තිබිලානේ වාට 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 thank you welcome thank you වරන්නේ